How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ගොඩාක් කට්ටිය මගෙන් ඉල්ලපු දෙයක් තමයි මේ WhatsApp group එකක් කියන එක. ඉතින් WhatsApp group එකක් හදලා ඒ හරහා තමන්ගේ English කතන දැනුම, ඒ කියන්නේ spoken English දැනුම ඉහළ දාගන්න ඕනේ. ඉතින් ඒකට මේ වගේ group එකක් හදන්න කියන එක. ඉතින් ඉස්සරත් මම Telegram වල group එකක් හැදුවා. ඉතින් කියන්න දෙයක් තියෙනවා. ඇත්තටම Telegram group එක හැදුවා. ඒක ගොඩක් සාර්ථකව කරගෙන ආවා. නමුත් ඒකේ සමහර කට්ටිය හින්දා ඒක හරියට කරගන්න බැරි වුණා. නමුත් දැන් තීරණය කළා තියෙනවා WhatsApp group එකක් නිර්මාණය කරන්න. ඉතින් මේකෙන් ඇත්තටම කරන්නේ මොකද දන්නවද? තමන්ගේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරන එක. නැතුව මේ මැසේජ් කළා මේ රයිටින් පැත්තේ කියන්නේ ඉංග්‍රීසි ලියන පැත්ත වර්ධනය කිරීමක් නෙමෙයි. මේකේ කරන්නේ ඉංග්‍රීසි කතනය හදවන එක. ඉතින් කාට හරි මාස 4ක් වගේ ඇතුළත මේක කරගන්න පුළුවන්. ඒ කියන්නේ බේසික් එක මේ හොඳටම ඉංග්‍රීසි කතනය පුරුදු කරනවා නෙමෙයි. ඉතින් මේකෙන් කරන්නේ තමන්ට බේසික් එක. ඒ කියන්නේ ගැට ගහගෙන හරි කතා කරන්න පුළුවන් මට්ටම හදන එක. ඉතින් ඒක කාට උනත් කරන්න පුළුවන්. ඉතින් මේකට මුල ඉඳන් එකතු වෙන කට්ටියට මගේ යාළුවන්ට එකතු වෙන්න පුළුවන්. ඉතින් මාස 4ක් විතර මේක හරියට කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මේ මූලික දේවල් ටික හරියට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉංග්‍රීසි කතනයේ. ඉතින් ප්‍රධානම දේ තමයි ඉතින් ගෙදර ඉඳන් තමන්ට ගෙදර ඉඳන් මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් දවස ගානේ අපි දෙනවා මොනවද අද දවසේ කරන්න ඕනේ, හෙට මොනවද කරන්න ඕනේ. මේ හැම දෙයක්ම පිළිවෙලට මගේ යාළුවන්ට මම පෞද්ගලිකව ලබා දෙනවා. ඉතින් මේකෙන් ඇත්තටම කරන්න තියෙන මම ඉස්සෙල්ලා කිව්වා වගේ මැසේජ් කරන එක නම් නෙමෙයි, කියන්නේ chat කරන එක නම් නෙමෙයි. මේකෙන් තියෙන්නේ තනිකරම ඉංග්‍රීසි කතනය හදා ගන්න. ඉතින් සරලව හිතන්නකො මෙහෙම දැන් group එකේ ඉන්නවා 100 දෙනෙක්. ඉතින් ඔයාට පුළුවන් ඒ 100 දෙනත් එක්කම දවස ගානේ වුණත් ඒගොල්ලන්ට call කරලා WhatsApp එකකින් free. ඉතින් WhatsApp එකකින් free ඔයාට calls ගන්න පුළුවන්. ඉතින් 100 දෙනෙක් ඉන්නවනම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතින් ඒ 100 දෙනාටම ඔයාට call කරලා ඒ පාඩම් practice කරන්න පුළුවන්. මේ ඒ කියන්නේ හිතුණ පාඩම practice කරනවා නෙමෙයි. ඒකයි මම මුලින්ම කිව්වේ මුල ඉඳන් මේක පිළිවෙලට යන ගමනක්. ඉතින් පළවෙනි පාඩම දුන්නාම දවස් දෙකක් තුනක් ඒ පාඩම practice කරන්න ඕනේ. මම දෙවෙනි පාඩම practice කරන්න කියනකම්. තේරුණා නේද? ඉතින් මෙහෙම හිතන්නකෝ මුල්ම පාඩම ඒ කියන්නේ අපේ මේ real start spoken english videos වල තියෙන පළවෙනි පාඩම ඔයා හොඳට practice කරන්න ඕනේ තනියම. ඉතින් ඒවල මොනවාරි අහගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මගෙන් අහගන්නත් පුළුවන්. ඒක තමයි විශේෂම දේ. ඉතින් ඒ විශේෂම දේ හොඳට මොළුවේ තියාගන්න ඕනේ. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒක අනිවාර්යෙන්ම වෙන කෙනෙක්ගෙන් නෙමෙයි මගෙන් අහන්න ඕනේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් හිතන්නකෝ පළවෙනි පාඩම තමයි practice කරන් යන්නේ. හැබැයි පළවෙනි පාඩම practice කරන් යනකොට ඔයා මේ පස්වෙනි පාඩමේ හයවෙනි පාඩමේ ප්‍රශ්න අහලා වැඩක් නැහැ. ඒකයි මම කිව්වේ හරි පිළිවෙලට අපි මේක කරන් යන්න ඕනේ. පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් group එකේ ඉන්න කට්ටියත් එක්ක කෝල් කරලා මේ පාඩම ආපහු ප්‍රැක්ටිස් කරන්න. නිකන් හිතන්නකෝ සරලව මෙහෙමයි. පළවෙනි පාඩමේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න ටික ඔයාට කෝල් කරලා තව කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. එයා ඒකට උත්තර දෙනවා. ඊට පස්සේ එයාට කියන ප්‍රශ්න ටික අහන්න කියලා ඔයාට උත්තර දෙන්න පුළුවන්. ඉතින් එතනින් නවතින්න එපා. තව කෙනෙක්ට කෝල් කරන්න. තව කෙනෙක්ට කෝල් කරලා ප්‍රශ්න ටික ආපහු අහන්න උත්තර ටික දෙන්න. විනාඩි 10ක් එක්කෙනෙක් එක්ක කතා කරන්න. ඒ කියන්නේ එක සැරයක් මේ ප්‍රශ්න උත්තර දීලා හරියන්නේ නැහැ. දෙතුන් සැරයක් එයත් එක්ක ඒක ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ වෙන කෙනෙක්ට කෝල් කරලා එයත් එක්කත් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඔහොම ඔයාට දවසට ගොඩාක් කට්ටිය එක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ කට ඇරෙනවා. නැතුව මේ මැසේජ් කරන එක නෙමෙයි. ඉතින් මම ඒකයි කලින්ම කිව්වේ මේක මැසේජ් කරන chat කරන group එකක් නන් නෙමෙයි. ඉතින් එහෙම කරන කට්ටියව අපි ඇත්තටම අයින් කරනවා. අපි තියාගන්න මේක හරියටම කරන් යන කට්ටිය විතරයි. ඉතින් මේකේ අනිත් විශේෂම දේ තමයි දවසකට පැය කහමාරක්වත් තියාගන්න මේ ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? ඒ කියන්නේ ගොඩාක් කට්ටියක් එක්ක වාට කෝල් කරලා මේක ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. ඒකට දවසකට පැය කහමාරක් විතර අනිවාර්යෙන්ම තියාගන්න ඕනේ. ඉතින් අන්න ඒක තමයි ප්‍රධාන වශයෙන්ම මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕන දේ. අනිත් විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි මේක ගෑනු ළමයිට වෙනම පිරිමි ළමයිට වෙනම. ඉතින් groups දෙකක් විදිහට තමයි තියෙන්නේ. කියන්නේ පිරිමි ළමයි එක group එකක, ගෑනු ළමයි එක group එකක. ඉතින් girls ලාට එක group එකක්, boys ලාට එක group එකක්. මොකද මම කලින් කිව්වා මම ඉස්සර Telegram group එකක් හැදුවා කියලා. දැන්ටත් ඒ group එක තියෙනවා. හැබැයි ඕකේ ওই වගේ ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ English ඉගෙන ගන්න කියලා තමයි එන්නේ. නමුත් ඊට පස්සේ එක එක ප්‍රශ්න එතන. ඉතින් අන්නේ හින්දා තමයි මේ ගැහැණු ළමයිට එක group එකක්, ඒ වගේම පිරිමි ළමයිට තව group එකක් කියන එක. ඉතින් වයස නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ වැඩිමල් කෙනෙක්ට වුණත්, වැඩිහිටියෙක්ට වුණත් එකතු වෙන්න පුළුවන්. කුඩා දරුවෙක්ට වුණත් එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම හරියට හිතලා තමයි එහෙම groups දෙකක් වෙන වෙනම ගැහැණු ළමයිට එකක්, පිරිමි ළමයිට එකක් කියලා වෙනම හදලා තියෙන්නේ. ඉතින් අන්න ඒක හොඳට මගේ ඔළුවේ තියා ගන්න ඕනේ. ඉතින් අනිත් විශේෂම දේ තමයි මේක මේ නොමිලේ ලබා දෙන සේවාවක් නන් නෙමෙයි. මොකද නොමිලේ දුන්නාම ගොඩාක් කට්ටිය එකතු වෙනවා. ඒ වගේම ඕන කෙනෙක් එනවා, නැති කෙනෙක් එනවා. ඊට පස්සේ මේක හරියට කරගන්න බෑ. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ group එකේ ඉන්නවනම් මාසෙකට රුපියල් 200ක් එක සමාජිකයෙක්ගෙන් අය කරනවා. හැබැයි විශේෂ දෙයක් තියෙනවා. මේ මාස දෙකේ රුපියල් 200 අය කරන්නේ නැහැ. මොකද මගේ යාළුවෝ ගොඩක්ම දන්නවා දැන් මේ COVID-19 ඒ කියන්නේ මේ කොරෝනා වසංගතයේ හින්දා ඇත්තටම රටක් ලෝකයක් විදියට අපි ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා තියෙන්නේ. ඉතින් ඒකෙදි අපි යාළුවන්ගෙන් සල්ලි ගන්නෙ නැහැ. එහෙම කිසිම මුදලක් අය කරන්නේ නැහැ. නමුත් ඒ ටික පහ වුණාම ඒ කියන්නේ මාසෙකට රුපියල් 200ක් අය කරනවා. හැබැයි මේ 200 අය කරන
ප්‍රධානම හේතුව මෙන්න මේකයි. මොකද අර මම ඉස්සෙල්ලා කිව්වා වගේම නිකන් දෙනකොට ලොකු පිරිසක් එකතු වෙන ඕන කෙනක් තියෙනවා නැති කෙනක් තියෙනවා. හැබැයි එහෙම මුදලක් අය කරලා කරාම ඇත්තටම ඕන කෙනා විතරයි ඒ ගෲප් එකේ ඉතුරු වෙන්නේ. ඉතින් රුපියල් 200ක් කියන්නේ පොඩි ගාණක්. නමුත් ඒ වගේ ගාණක් අපි අය කරන්න කියලා හිතුවේ ඇත්තටම එතකොට අපිට හරියට ෆිල්ටර් කරගන්න පුළුවන්. මෙයා තමයි ගෲප් එකට ගැලපෙන්නේ. මොකද ගැලපෙන්නේ නැති කෙනත් අන්තිමට නිකන් දෙනකොට ගෲප් එකේ ඉන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔය කියපු දේවල් හොඳට මගේ යාළුවෝ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් මොකද්ද මේකේ අරමුණ? ඇත්තටම ඉංග්‍රීසි කතනය මාස 4න් වගේ ඒ කියන්නේ බේසික් එක මූලික දැනුම අනිවාර්ය හොඳටම හදාගන්න එක. ඒකට මගෙන් දෙන්න පුළුවන් උපරිම හෙල්ප් එක තමයි මට ඕන වෙලාවක මගේ යාළුවන්ට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් ඒ කියන්නේ මේ පාඩම් ටික කරන් යනකොට ප්‍රැක්ටිස් කරන් යනකොට මොනවා හරි ගැටලුවක් ආවොත් අනිවාර්යයෙන්ම ඕන වෙලාවක මගෙන් අහන්න පුළුවන්. ඉතින් ඒ අහන්න නම් අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ මට විතරයි. මගේ නම්බර් එකට විතරයි. ඉතින් මගේ නම්බර් එක තමයි 071 46 43 42 4. ඉතින් ওই නම්බර් එකට කතා කරලා මගේ යාළුවන්ට ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හැබැයි පිළිවෙලට තමයි කරන් යන්න ඕනේ. මම මේකයි කිව්වේ පළවෙනි පාඩම කරන් යනකොට ඔයා පස්වෙනි හයවෙනි පාඩමේ ප්‍රශ්නයක් අහලා වැඩක් නැහැ. පළවෙනි පාඩමට අදාළ ප්‍රශ්න ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් මගෙන් අහන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕනේ. ඉතින් අන්තිමට කියන්න තියෙන්නේ මේ ගෲප් එකට එකතු වෙන්න ඕන නම් ඔයාටත් මේ ගෲප් එකට සම්බන්ධ වෙන්න ඕන නම් මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඉතින් ඒකට මැසේජ් එකක් එවලා හරියන්නේ නැහැ. මගේ නම්බර් එකට මැසේජ් එකක් එවලා හරියන්නේ නැහැ. ඔයාට තියෙන්නේ ඔයාට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ ගෲප් එකත් එක්ක එකතු වෙලා ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න, ස්පෝකන් ඉංග්‍රීසි දැනුම, ඒ කියන්නේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්න ඔයාට අවශ්‍යතාවයක් තියෙනවා නම් මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. අනිවාර්යයෙන්ම ඔයාව අපේ ගෲප් එකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔය කියපු හැම දෙයක්ම මගේ යාළුවෝ ගලුවට හොඳටම යන්නේ නැති කියලා. එහෙනම් ඔයත් අපේ ගෲප් එකත් එක්ක එකතු වෙන්න. ගෲප් එකත් එක්ක එකතු වෙලා ඔයාගේ ස්පෝකන් ඉංග්‍රීසි, ඒ කියන්නේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්න.